ආයිබන් යාළුවනේ අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අරගෙන ආවේ Arduino සහ ඒවට පාවිච්චි කරන ෂීල්ඩ් ඒ වගේම සෙන්සර්ස් පිළිබඳ පුංචි වීඩියෝ එකක්. ඔයගොල්ලෝ කීප දෙනෙක්ම අහලා තිබ්බා අපි Arduino වලින් robotics වලට යනවා නම් මොනවද ගන්න ඕන උපකරණ කියලා. ඉතින් ඒකට හරියට උත්තරයක් දෙන්න අමාරු නිසා මම මේකට පාවිච්චි කරන ෂීල්ඩ් සහ සෙන්සර්ස් පිළිබඳ පුංචි හඳුන්වීමක් කරන්න. ඒත් හැම ෂීල්ඩ් එකක්ම හැම සෙන්සර් එකක් ගැනම අද කතා කරන්නේ. මූලිකව පාවිච්චි කරන කීපයක් ගැන කතා කරනනම් ඒක ඊට පස්සේ ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් දැනට ඒ ෂීල්ඩ් එකක් එහෙම නැත්නම් සෙන්සර් එකක් ඔයගොල්ලෝ මිලට ගන්නවද කියලා. හරි. ඉස්සෙල්ලම ඔයගොල්ලෝ මිලට ගන්න වෙනවා මේ වගේ Arduino Uno board එක. නැත්නම් ඔයගොල්ලන්ට යන්න පුළුවන් Arduino Mega හරි මේ තියෙන Mega board එකක්. ඔයගොල්ලන්ට පේනවා මෙතන Mega කියලා ගහලා තියෙනවා. ඔයගොල්ලන්ට Mega Nano Uno ඕන බෝඩ් එකට යන්න පුළුවන්. ඒ වුණාට මිල සහ ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක සලකද්දි ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට වාසි වෙයි මේ Uno බෝඩ් එක ගන්න එක. මේ තියෙන්නේ බෝඩ් 5ක්ම තියෙනවා දැනට මෙතන. ඔයගොල්ලන්ට පේනවා. ඔයගොල්ලෝ ඒක නිසා robotics වලට යනවා ඉස්සෙල්ලා මේ වගේ Uno බෝඩ් එකක් ගන්න. මේ තියෙන්නේ IC එක අයින් කරපු Uno board එකක්. ඔයගොල්ලන්ට පුළුවන් දැන් නම් මේක මිලත් දැන් පවතින මිලත් එක්ක මේක හදාන්න අමාරුයි. නැත්නම් ඉස්සර රුපියල් 125ට මේ IC එක දාලා ඔයගොල්ලන්ට රුපියල් 200කට විතර මේ බෝඩ් එක හදාන්න තිබ්බ. දැන් නම් තියෙන මිලත් එක්ක ගොඩක් අමාරුයි. හරි. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේ වගේ Uno board එකක් මිලට ගන්න. ඒකත් එක්ක එක්ක නැත්නම් මේ වගේ Mega එකක් අත්‍යවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ මගේ වීඩියෝ වල තියෙන ඔක්ටෝපෑඩ් එක වගේ හදන්න යනවා මේ වගේ Mega board එකක් ඕන වෙයි. හරි. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ board එක ගත්තට පස්සේ කැමතිනම් මෙන්න මේ වගේ motor shield එක ගන්න. මේක නැත්තම් රතු පාට shield එකක් තියෙනවා L298 කියලා IC එකකින්. හරි. ඔයගොල්ලන්ට ඒ ෂීල්ඩ් එක ගත්තත් ඇති. නැත්නම් ඔයගොල්ලෝ CNC වගේ මැෂින් එකක් හදනවා නම් මේ වගේ නිල් පාට මේ වගේ මෝටර් ෂීල්ඩ් එක ගන්න. මෝටර් කන්ට්‍රෝල් එක. මොකද මේකෙන් සර්වෝ මෝටර්ස් දෙකක් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. සර්වෝ මෝටර්ස් කියන්නේ මෙන්න මේ වගේ මෝටරයක්. ඔයගොල්ලෝ යම් අංශයක් ගානක් දුන්නොත් ඒ අංශය ගානට හරියන්න මේ මෝටරේ කලකවරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේම තව සර්වෝ මෝටර් එක. මේක අංශය 361ක්. මේක අංශයක 181ක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කැමති අංශය ගානක් දක්වා මේක අගයන් දුන්නම මේක කලකව ගන්න පුළුවන්. හරි. ඔයගොල්ලෝ එතකොට Uno board එකයි මේ වගේ සාමාන්‍ය ප්‍රොජෙක්ට් එකකට නම් අනිත් motor control එක ගත්තත් ඇති. හරි. ඔයගොල්ලෝ කියන්නේ motor control එකකුත් ගන්න මේ වගේ motor sheet දෙකකුත් ගත්තත් කමක් නැහැ. ඔයගොල්ලෝ මොකක් හරි බරක් උස්සන වගේ රොබෝ කෙනෙක් හදනවා නම් මේ වගේ motor sheet එකක් ගත්තට කමන්නේ. motor control servo motor එකක් ගත්තත් කමක් නැහැ. මේක control කරන අනිවාර්යයෙන්ම control එකක් ඕන වෙන්නේ නැහැ. කෙලින්ම board එක හරහා ඔයගොල්ලන්ට අවශ්‍ය අංශය ගන්න කරකව ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේ තියෙන්නේ IR sensors. ඔයගොල්ලෝ line following robot හදනවා නම් මේ වගේ sensors ඕන වෙනවා. ඔයගොල්ලෝ මේ sensor එක ගන්න ඕන නම් මේක calibrate කරන්න වෙනවා. කෝඩ් එක හරහා කෝඩ් එක ලියලා ඒක නිසා මේක පාවිච්චි කරන්න ඔයගොල්ලන්ට පොඩ්ඩක් කරදර වෙයි. ඒක නිසා ඔයගොල්ලෝ මේ වගේ සෙන්සර් එකක් ගත්තා නම් ඔයගොල්ලන්ට ගොඩක් ලේසියෙන් වැඩේ ගොඩ දාන්න පුළුවන්. ඒ සෙන්සර් අටත් මදි නම් ඔයගොල්ලෝ සමහර වෙලාවට ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා මේ වගේ ඉස්සරහට සෙන්සර් එක දාගන්න. එහෙම වුණොත් මේ වගේ තනි සෙන්සර් කෑලි තියෙන ඔයගොල්ලන්ට මේවා පාවිච්චි කරන්න පුළුවන්. හරි. මේ තියෙන්නේ මේ තුනම මේ හතරම සුදු සහ කළු අඳුර ගන්න පුළුවන් IR sensors. හරි.
ඔයගොල්ලෝ ලයින් ෆොලෝයින් වගේ රොබෝ කෙනෙක් හදනවා මේ වගේ කැලි ටිකක් ගන්න වෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ අල්ට්‍රාසෝනික් කියන්නේ දුර ඔයගොල්ලන්ට ඩිස්ටන්ස් එක මෙෂර් කරගන්න. අපි කියමු අතක් තිව්වට පස්සේ ටැප් එකක් කරන්න වගේ ඔයගොල්ලන්ට හදා ගන්න ඕන නම් මේ වගේ සෙන්සර්ස් පාවිච්චි කරන්න වෙනවා. මේකෙන් ඔයගොල්ලන්ට මම වීඩියෝ එක හදලා තියෙනවා. ඒ කියන්නේ මේක සහ මේ වෑල් එක. මේක 12 වෝල්ට් දුන්නම වෑල් එක කරන වෑල් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ අත මෙහෙම තිව්වට පස්සේ ගෙදර කරාමෙන් වතුර එන්න ඕන නම් මේ වගේ වෑල් එකක් ගන්න වෙනවා. ඒකට අමතරව මේ වගේ රිලේ එකක්, සාමාන්‍ය රිලේ කන්ට්‍රෝල් එකක් ගන්න වෙනවා. මේ වගේ පොඩි සර්කිට් එකක් එක්කම ඉන්නේ. මේ වගේ රිලේ එකකුත් ඔයගොල්ලන්ට යොදා ගන්න වෙනවා. හරි, මේ තියෙන්නේ මෝෂන් සෙන්සර් එකක්. ඔයගොල්ලෝ දැකලා ඇති සමහරට සෝලර් පොඩි ලයිට් එකත් මේ වගේ සෙන්සර් තියෙන. කවුරු හරි ආවම මොකක් හරි ඕන් වෙන ලයිට් එකක් ඕන් වෙන වගේ හදා ගන්න ඕන නම් ඔයගොල්ලෝ මේ වගේ මෝෂන් සෙන්සර්ස් පාවිච්චි කරන්න. ඊට අමතරව ඔයගොල්ලෝට අනිවාර්යෙන් ඕන මේ වගේ ජම්පර් වයර්ස්. දෙපැත්තෙම මේ වගේ උල් තියෙන ඒවට අපි කියන මේල් ටු මේල් වයර් කියලා. දෙපැත්තෙම මේ වගේ සිදුරක් වගේ තියෙනවා ෆීමේල් ටු ෆීමේල් කියලා. මේ වගේ ඒවට කියන්නේ මේල් ටු ෆීමේල් කියලා. හරි. ඒකත් හරි. ඊළඟට මේ තියෙන්නේ RTC. මේකනුත් ඔයගොල්ලන්ට මම ප්‍රොජෙක්ට් එකක් අරගෙන ඇවිත් තියෙනවා. ලොකු 7 සෙග්මන්ට් ඔරලෝසුවක් හදන එකක් කියලා දීලා ඇති. ඒක හදන්න මේ වගේ එකක් පාවිච්චි කරා නම් ඔයගොල්ලන්ට ඔරලෝසුවේ පවර් එක ගියත් මේ හරහා මේකේ වෙලාව ගබඩා වෙලාව ටිකටම ගමන් කරන නිසා ඔයගොල්ලන්ට පවර් ගියත් ඒ ඔරලෝසුවේ වෙලාව වරදින්නේ නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ ඩිජිටල් ඔරලෝසුවක් හදනවා මේ වගේ RTC එකක් යොදාගෙන හදන්න. හැබැයි දැන් ගොඩක් වෙනද පොලේ තියෙන ඒවා මේවයි වෙලාව සතියක් දෙකක් ගියාම චූටි තප්පර ගණන් වෙනස් වෙමි. ඉඩ කඩක් පවතින මොකද සමහර ඒවා නිවැරදිතාවයෙන් අඩු නිසා. හරි, ඒ කියන්නේ ඔයගොල්ලෝ කරන්ට් ගියාම වෙලාව වෙනස් වෙන්නේ නැති ඔරලෝසුවක් හදනවා නම් මේ වගේ RTC එක පාවිච්චි කරන්න. හරි, මේ තියෙන්නේ Bluetooth sensors. ඒ කියන්නේ ඔයගොල්ලෝ මොකක් හරි ප්‍රොජෙක්ට් එකකදී ෆෝන් එකෙන් Arduino board එක කනෙක්ට් කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට මේ වගේ sensors පාවිච්චි කරන්න වෙනවා. හරි, මේ තියෙන කීබෝඩ් එක. මේකිනුත් මම ඔයගොල්ලන්ට ප්‍රොජෙක්ට් අරගෙන එනක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති අගයන් Arduino වලට හරහා ලබා ගන්න මේ වගේ කීබෝඩ් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ ප්‍රොජෙක්ට් බෝඩ් කෑල්ලක්, පොඩි බ්‍රෙඩ් බෝඩ් කියලා කියනවා. චූටි කෑල්ලක්. ඔයගොල්ලෝ රොබෝ වල හදද්දි චෙක් කරන අවස්ථාවට ගොඩක් මේක වැදගත් වෙයි. මොකද ඔයගොල්ලෝ කම්ප්ලීට් කරපු රොබෝ කෙනෙක් තරගයකට වගේ ගෙනියම් මේක ගොඩක් වෙලාට හරියන කන්නේ නැහැ. මොකද අපි කියමු සටන් කරන රොබෝ කෙනෙක් වගේ නම් මේ වගේ ගහලා හරියන්නේ නැහැ. මොකද බුරුල් වෙන්න බලනවා. ඒක නිසා ඔයගොල්ලෝ රොබෝ කෙනෙක් හදන මූලික අවස්ථාවේ චෙක් කරගන්න වගේ මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මේක ජම්පර් වයර්ස් ඔයගොල්ලන්ට හයි කරලා කනෙක්ෂන් හදාගන්න පුළුවන්. මේකේ මැද ඉරින් මේ පැත්තට තමයි කනෙක්ෂන් තියෙන. ඒ කියන්නේ ඔයගොල්ලෝ මෙතනට වයර් එකක් ගැහුවනම් මෙතන මේ පාත් එකේ ලයින් එක එකට කනෙක්ට් වෙනවා. ඒ කියන්නේ අපි මෙතනින් මෙතනට සහ මෙතනට වයර් එකක් කනෙක්ට් කරා නම් මේ වයර් දෙක මෙතනින් එකකට එකක් කනෙක්ට් වෙනවා. හරි. ඔන්න ඔය වගේ තමයි සෙන්සර්ස් කීපයක් ගැන මම ඔයගොල්ලන්ට ගෙනාවේ. ඒ වගේම ඔයගොල්ලෝම සාමාන්‍යයෙන් මේ වගේ ගියර් මෝටර්ස් කීපෙකුත් ඔයගොල්ලෝ මිලට ගන්න. මොකද මේකත් ගොඩක් ප්‍රොජෙක්ට් වලට ඕනේ. මොකද ඔයගොල්ලෝ ලයින් ෆොලෝවර් කෙනෙක් නැත්තම් ෆෝන් එකෙන් රොබෝ කෙනෙක් කන්ට්‍රෝල් කරන යවන රොබෝ කෙනෙක් හදනවා මේ වගේ ගියර් මෝටර්ස් ඕන වෙයි.
මේක ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන රොබෝ කෙනෙක්. ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දාලා ඇති කලින්. මේකේ තියෙන ඔයගොල්ලන්ට මම කියපු જાතිය කලින් කියපු විදිහේ රතු පාට බෝඩ් එක තියෙන L298 කියන මෝටර් කන්ට්‍රෝල් එක. හරි. මීට අමතරව ඔයගොල්ලෝ 9 වෝල්ට් බැටරියක් හරි නැත්නම් ලිතියම් අයන් බැටරියක් වගේ ඔයගොල්ලෝ ගැලපෙන පවර් සෝස් එකකුත් හදාගන්න. හරි. අද මම ඔයගොල්ලන්ට පොඩි හැඳින්වීමක් කරේ මෝටර් ෂීට් සහ සෙන්සර්ස් පිළිබඳව. ඉතින් ඔයගොල්ලෝ තව මෙතන ගෙනාවේ නැතුණාට තියෙන කලර් සෙන්සර්ස් ඒ කියන්නේ XYZ අක්ෂ අඳුනා ගන්න පුළුවන් සෙන්සර්ස් තියෙන ඒ වගේ ගොඩාක් ಜಾති තියෙනවා. ඒ හරහා ඔයගොල්ලන්ට ගොඩාක් ප්‍රොජෙක්ට් කරන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ මේ වගේ බේසික් ඒවා පාවිච්චි කරලා ඉස්සෙල්ලම ඔයගොල්ලොන්ගේ ප්‍රොජෙක්ට් එක හදාගන්න උත්සාහ කරන්න. හරි. අද පොඩි හැඳින්වීමක් වුණත් මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. තවත් මේ ගැන ගැඹුරින් බලන්න ඉස්සරහට වීඩියෝ අරගෙන එන්නම්. ඒකෙන් අපි එකින් එක බලමු කොහොමද මේවා පාවිච්චි කරලා ලොකු ප්‍රොජෙක්ට් කරන්න කියලා. හරි. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.